ඔයා සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අද ගොඩක් වැඩ අතපසු වුණා, අද ගොඩක් වැඩ කරන්න තියෙනවා. ඒ වගේ නිකන් මෙන්ටල් බර්ඩන් එකක් දරාගෙන ඉන්නේ. ඒ වගේ එක්කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට. 2 minute rule එක කියලා පොඩි එකක් තියෙනවා. ඔයා ඒක ප්‍රැක්ටිස් කරොත් මේක මග අරව ගන්න පුළුවන්. ඒකෙන් කියන්නේ මොනවා හරි වැඩකට විනාඩි 2කට වඩා අඩු කාලයක් යනවා නම් ඔයා ඒ වෙලාවෙම කරන්න ඕනේ. උදාහරණයක් හැටියට ගත්තොත් ඔයා උදේ නැගිට්ට ගමන් බෙඩ් එක හදන්න. ඒකට වැඩි වෙලාවක් යන්නේ නෑ. ඉතින් විනාඩි 2කට අඩුවෙන් ඔයාට කරගන්න පුළුවන්. එතකොට ටක් ගාලා බෙඩ් එක හදලා තමයි ඔයා නැගිටින්නේ. සමහරවිට ඔයා කෑම කාලා අත හෝදනකොට ඒත් එක්කම ඔයාගේ පිඟානත් හෝදනවා. ඒ වගේ දේවල්. සාමාන්‍යයෙන් ඔයා කරන වැඩත් එක්ක කම්බයින් කරලා මොන හරි දෙයක් පසුවට කල් දාන්න නැතුව එක දිගට කරන එක තමයි මේ රූල් එකෙන් කියන්නේ. විශේෂයෙන්ම ඒක විනාඩි 2කට වඩා අඩු කාලයක් යන එකක් නම්. ට්‍රයි කරලා බලන්න සතියක් විතර යනකොට ඔයාට තේරෙයි ඔයාගේ මෙන්ටල් බර්ඩන් එක ගොඩාක් අඩු වුණා වගේ.